Hi viewers, අයිබෝම් වණක්කම් hi viewers printer ටැග්නේ ප්‍රධාන ඉස්මායිල් හුසේන් අද අපි හදිස්සියේ live එකක් එන්න හිතුවේ ගොඩක් අය මගෙන් doubts අහලා තිබ්බා. ඒ කියන්නේ sublimation industry එකේ ගොඩක් අයට doubts තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපේ machine ගත්ත කට්ටියට දන්නවා අපි machine එකක් ඕගොල්ලන් අපෙන් purchase කරා නම් අනිවාර්යෙන් අපි support එකක් දෙනවා. ඒ වගේම අපේ machine ගත්ත නැති කට්ටිය ගොඩක් ඉන්නවා. ඒ කියන්නේ අපිව දන්නේ නැතුව ගොඩක් අය machine අරන් තියෙනවා. ඒ වගේම අපිට දවසකට calls 10ක් 15ක් වගේ එනවා sublimation වල තියෙන doubts clear කරන්න කියලා. ඉතින් මම බැලුවා ඒ වගේ මේ වගේ පැන්ඩමික් වෙලාවක අපිට පුළුවන් උදව්වක් කරන්න sublimation industry එකේ ඉන්න කට්ටියට. ඉතින් මම බැලුවා sublimation industry එකෙන් අපේ machine එක ගත්තත් නැතත් ප්‍රශ්නයක් නැහැ. මේ live එක හරහා මේ live එක අන්තිම වෙනකම් බලන්න අපි කියන්නම් මේකේ next live එක අපි කවදද දෙන්නේ කියලා. ඕගොල්ලන්ට තියෙන ගැටලු ඕනම sublimation industry එකේ ඕනම ගැටලුවක් අපි ඕගොල්ලන්ට අනිවාර්යෙන් support එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. අපෙන් machine ගත්තා හෝ නොගත්තා ඒක ප්‍රශ්නයක් නැහැ. අපේ machine ගත්ත කට්ටියක් ඉන්නවා නම් ඒගොල්ලන්ට පල්ලෙහා comment කරන්න පුළුවන් ඕගොල්ලන්ට තියෙන doubts. ඕගොල්ලන්ට මොන හරි doubt එකක් තිබ්බොත් අනිවාර්යෙන් ඕගොල්ලන් මේක comment section එකේ දාන්න. එතකොට මම ඊළඟ live එක මම 9 වෙනිදා 4 මාට දෙන්න බලාපොරොත්තු වෙනවා. ඕගොල්ලන්ගේ තියෙන සෑම ගැටලුවක්ම මම විසඳලා දෙන්න. ඒ කියන්නේ sublimation වල ගොඩක් අයට ප්‍රශ්න ඇති print වෙන්නේ නැති එක, mug එක කොහොමද print කරන්නේ, mug එක print වෙන්නේ නැහැ, mug එකේ තියෙන temperature එක මොකද්ද, 5-in-1 එකේ rock ගහන්න පුළුවන්ද, granite ගහන්න පුළුවන්ද, සමහර අය කියනවා cotton t-shirt වල print කරන්න පුළුවන් කියලා sublimation. ඒ වගේ ගොඩක් අයට ගොඩක් doubts තියෙනවා. ඉතින් මට ගොඩක් කට්ටිය WhatsApp කරනවා. ඉතින් ඒ WhatsApp එක හරහා අපිට හැමදාම ඒ කියන්නේ අපේ machine දෙන කට්ටියට තමයි අපිට උදව් කරන්න පුළුවන් ඉස්සෙල්ලාම. එතකොට අපිට machine අපෙන් purchase කරනවා නම් තමයි අපිට උදව් කරන්න පුළුවන්. ඒ වුණාට මේ වගේ pandemic වෙලාවෙ මම බැලුවා රටේ තියෙන තත්ත්වයක් එක්ක ගොඩක් අය අමාරුවෙන් ඉන්නවා. ඉතින් මම බැලුවා ඒගොල්ලන්ටත් support එකක් දෙන්න. ගොඩක් අයට වෙලා තියෙන්නේ machine එකක් ගන්නවා කොහෙන් හරි අඩුවට ඊට පස්සේ ටෙක්නිකල් සපෝට් එකක් නැහැ, වොරන්ටි එකක් නැහැ, මැෂින් එක මොන හරි වුණොත් හදා ගන්නත් බෑ. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් කට්ටියට වෙලා තියෙනවා. ඉතින් ඒගොල්ල අය අපිට කෝල් කරනවා. ඉතින් ගොඩක් අයට අපි පුළුවන් නම් උදව් කරන කියන්නේ මැෂින්ස් වල පාර්ට්ස් මොන හරි ප්‍රශ්නයක් නම් උදව් කරන්න පුළුවන්. ඒ වුණාට ටෙක්නිකල් අපිට දෙන්න බෑ. ඒ කියන්නේ ටෙක්නිකල් එක අපිට දෙන්න පුළුවන් එකම විදිය ඕගොල්ලෝ දන්නවා මම YouTube එකේ අපේ channel එකක් තියෙනවා Printer කියලා. ඉතින් ඒකෙන් තමයි අපිට ටිප්ස් දෙන්න පුළුවන්. ඉතින් ඒ ටිප්ස් බලලා තමයි ඒගොල්ලන් කරගන්න ඕනේ. ඒ වුණාට සමහර අයට ගොඩක් doubts තියෙනවා. ඒ කියන්නේ දැන් අපි කියමු sublimation ink එක හරියට වැඩ කරන්නේ නැහැ. sublimation මේ දවස්වල තියෙන වහලා තියෙන හින්දා ආයි print shop එක ඇරුවට පස්සේ ගොඩක් අය මට කතා කරලා තිබ්බා ink එක yellow එක එන්නේ නැහැ, magenta එක එන්නේ නැහැ කියලා ගොඩක් අය කතා කරලා තිබ්බා. වෙන අයගෙන් ink එක ගත්තා. ඇයි ඒක වෙන්නේ? ඉතින් ඒ වගේ ගොඩක් doubts කට්ටියට තියෙනවා. ඉතින් මම බැලුවා ඉතින් ඒගොල්ලන්ගේ කට්ටියට පුළුවන් නම් මගෙන් මොකද්ද කරන්න පුළුවන්? print out ආයතනයේ මොකද්ද කරන්න පුළුවන් කියලා බැලුවා. ඉතින් මම බැලුවා හරි කමන්න මේ පැන්ඩමික් එකකින් හින්දා අපි මේ වගේ උදව්වක් කළා මිනිසුන්ට මේ ප්‍රශ්නෙන් ගොඩ දාන්න පුළුවන් විදිය තමයි අපි බලන්නේ. ඉතින් මම බලාපොරොත්තු කිව්වා වගේම අපි 9 වෙනිදා තමයි අපේ next live එක දාන්නේ. ඔයගලන්ට සිංහල, ඉංග්‍රීසි, තමිල් ඕනම language එකකින් ඔයගලන්ට මොන හරි doubt එකක් තිබ්බත් අනිවාර්යෙන් පල්ලෙහා comment කරන්න. කමෙන්ට් කරලා ඔයගලන්ට මේ ප්‍රශ්න ටික තියන්න. ඒතර මම ප්‍රශ්න ටික ලෑස්ති කරලා තියන්නම්. ඒ වගේම එදා දවසේ live එකෙත් මම කියන්නේ කමෙන්ට් කරන්න කියලා. ඒ එදා දවසේ live එකේ දැන් මේ වීඩියෝ එක ගොඩක් අය බලනවා ඇති. මේ වීඩියෝ එක බලනකොට ගොඩක් අයට ප්‍රශ්න ඇති. එතකොට ඒගොල්ලන් ඒ වෙලාවේ ප්‍රශ්න දැම්මොත් තමයි අපිට live එකේ වෙද්දී අපිට ප්‍රශ්න ටික පොඩ්ඩක් බලන්න අමාරුයි. ඒ කියන්නේ ස්ක්‍රීන් එකේ බලලා ලියලා ආයි ඒකට ප්‍රශ්න දෙන්න අමාරුයි. අපි පැය භාගයක් වගේ තමයි ඒකට තියලා තියෙන්නේ. පැය භාගයක් 45 minutes වගේ තමයි අපි ඒකට වෙලාව දීලා තියෙන්නේ. මම 9 වෙනිදා 4 මාට. ඉතින් ඒක මේ මාසේ 9 වෙනිදා 4 මාට තමයි මේ live video එක අපි දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අනිවාර්යෙන් ඕගලන් අපිට comment කරයි කියලා අපි හිතනවා. ඉතින් ඒ වගේම අපි තව දෙයක් අපි ඕගලන්ට මේ කියන්න කැමති මේ වීඩියෝ එක බලන ඒ වගේම අපෙන් ෆියුචර් එකේ පර්චේස් කරන්න ඉන්න ඒ ලයිව් වීඩියෝ එක බලලා පර්චේස් කරනවා නම් සතියක් ඇතුළත අපි රුපියල් 400 gift එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒගොල්ලන් අපෙන් ප්‍රොඩක්ට් එකක් හරි මොකක් හරි sublimation paper එකක් හරි එක මග් එකක් ගත්තත් අපි ඒගොල්ලන්ට ප්‍රොඩක්ට් එකක් ෆ්‍රී දෙන්න බලාපොරොත්තු වෙනවා. රුපියල් 400ක් වටින gift එකක්.
ඉතින් අනිවාර්යෙන් 9 වෙනිදා ලයිව් එකට එන්න 4 මාට ඕගොල්ලන් බලනවා ඇති කියලා ගොඩක් අය මට පේනවා ගොඩක් ලයිව්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් මට පේනවා ගොඩක් අය ලයිව් එකේ ඇවිල්ලා තියෙනවා. ඉතින් මම බැලුවා ඒගොල්ලන්ට හායි කියන්න හායි සාරංග සේනහා මොහමඩ් අමීන් ගොඩක් අය අපි බලනවා වීඩියෝ එක. ඉතින් thank you ඔයගොල්ලන් බැලුවට ඔයගොල්ලන් වගේ කට්ටිය තමයි අපිට උදව් කරන්නේ මේ වගේ වීඩියෝස් බලන්න. ඔයගොල්ලන් අපිට බලන්න මේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම මේව කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මොන හරි ඩවුට් එකක් තියෙනවද? දැන් අපේ YouTube channel එකක් තියෙනවා print right කියලා. ඒකට ගිහිල්ලාත් බලන්න පුළුවන්. ඒ වගේම ඒකෙත් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැත්නම් අනිවාර්යෙන් ඔයගොල්ලන් පල්ලෙහා කමෙන්ට් කරන්න ඔයගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න මම අනිවාර්යෙන් ඔයගොල්ලන්ට සපෝට් කරනවා. අපේ මැෂින් ගත්තා හෝ නොගත්තා හෝ ගොඩක් අයට තියෙන ප්‍රශ්නේ තමයි මැෂින් එක අරන් කවුරුත් ඒගොල්ලන්ට ටෙක්නිකල් සපෝට් එකක් දෙන්න කවුරු ටීම් එකක් නැහැ. එතකොට ඔයගොල්ලන්ට ඩවුට් ගොඩක් එනවා. ඉතින් ඒ ඩවුට් හැම වෙලේම ඔයගොල්ලන් කෝල් කරලා අහුවත් ඒගොල්ලන් කියනවා එන්න කියලා. අපි නම් කරන්නේ අපේ මැෂින් එකක් පර්චේස් කරොත් 1 year warranty එකත් එක්කම 1 year technical support එකක් දෙනවා. ඒ දෙන්නේ සමහර staffsලා මාරු වෙන්න පුළුවන්. මේ වගේ pandemic එකේදී staffsලා එන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට ඒ ඕනර්ස්ලා අසරණ වෙනවා. ඉතින් ඒ ඕනර්ස්ලාට අසරණ වෙන්නේ නැතුව ඒ වගේම මේ ව්‍යාපාරය හරියට කරගෙන යන්න අපිට පුළුවන් උදව්වක් තමයි අපි කරන්නේ. ඉතින් ඔයගොල්ලන් සෑහීමකටපත් වෙලා ඇති මේ වීඩියෝ එක. ඉතින් අපි අනිවාර්යෙන් 9 වෙනිදා හම්බ වෙමු 4 මාට අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙන නික් මෑන ඉස්මායිල් හුසේන්. අනිවාර්යෙන් මේ වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න, පුළුවන් නම් පල්ලෙහා කමෙන්ට් කරන්න. මේක අනිවාර්යෙන් ඔක්කොමලට වැදගත් වෙන වීඩියෝ එකක්. ගොඩක් රීච් වෙයි කියලා මම හිතනවා. Thank you very much.